ගම වටේමයි රට වටේමයි ඔක්කොම අවුරුදු සමරනවා. ඉතින් ගෙදරට වෙලා ඉන්න බැහැනේ. මාත් කෙලින්ම CTB bus එකේ නැගලා කෙලින්ම නිට්ටඹුවේ තියෙන ජයකිරණ එකකින් ළඟින් බැස්සා. ඉතින් අම්මට සිරි වාහන පුරවලා. ඉතින් ඇතුළට ගිහලා බලද්දි කට්ටිය ලහි ලහියේ මචං, එහෙන් ගන්න බඩු මෙහෙන් ගන්න. මටත් අත වන වන ඉන්න බැරි නිසා ඔන්න ඔහෙ තියෙන කවර් එකට තියෙන බඩු ටිකක් දාගත්තා. උඩ පළ ගත්තත් වට්ටක්කා, බිම පළ ගත්තත් වට්ටක්කා කියලා එහෙන් මෙහෙන් මේකේ තියෙන ගැජට් කෑලි තොරම්බොල් ඔක්කොම බල බල ඉද්දි එහෙන් මෙහෙන් ඉන්න ලස්සන ගෑන් ළමයින්ට පොඩ්ඩක් ඇහැ දාලා පොඩි වටයක් දාද්දි මචං මට එහා පැත්තේ හිටපු එකා මට වැඩිය බඩු සෙට් එකක් වැඩියෙන් දාගෙන. අපිත් මචං ලංකාවේනේ දාගත්ත මචං ට්‍රොලියක් පිරෙන්නම උට ඩබල් වෙන් බඩු ටිකක්. ඒවා මට ඕනේ බඩු නෙමෙයි. ඒ වුණාට මචං සෙකන්ඩ් වෙන්න බැහැනේ. මෙහෙම අපි අවුරුදු සැමරුවේ නැති වුණත් වටේ පිටේ ගෙවල් වල ඉන්න උන්ට අනිවාර්යයෙන්ම පෙන්වන්න ඕනේ අපිට අවුරුදු ජය කියලා. මේ වගේ බඩු ටිකක් තියෙන තනි බෑග් දෙකක් එල්ලගෙන යද්දි වුණත් ගමේ උන්ට පොඩ්ඩක් ඉරිසියා හිතෙන ඇති මුන් නම් අවුරුදු ජය. කොහොමින් කොහොම හරි මචං බිලත් ගෙවලා හන්දියට එද්දි NPP එකෙන් අපේ පාරට දාපු අලුත් CTB bus එක බැලින්නම් සුමනි අයියා හෝන් එකක් ගහගෙන සුමනි අයියත් එහෙම්මම ගියා. මාත් මෙහෙම්මම බැහැලා කෙලින්ම ගෙදර. එහෙනම් ඊළඟ ව්ලොග් එකෙන් සෙට් වෙමු..